අයිබෝන් සුබ දවසක් හැමෝටම. ඉතින් ටික කාලෙකින් වීඩියෝ එකක් ගන්න බැරි වුණා. චුට්ටක් පරක්කු වුණා. මාත් ඉතින් මගේ කමෙන්ට් එකකුත් දාලා අහලා තිබ්බා. වීඩියෝ එක ගන්න කවදායි කියලා. ඉතින් මම ඉක්මනට ගෙනවා කියලා. හරි පරක්කු වෙන හේතුව කියලා මම වැඩි පටන් ගමුකෝ. ඉතින් පොඩි කවර් සෝංග් එකක් කළා. ඒකේ මික්ස් එකත් එක්ක චුට්ටක් වැඩ තිබ්බ නිසා තමයි වීඩියෝ එකක් ගන්න ටිකක් පරක්කු වුණේ. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලන්ට පාඩුවක් වෙයි කියලා. මොකද මම ඊළඟ වීඩියෝ එක හරි ඊට පස්සේ වීඩියෝ එකත් එක්ක හරි අනිවාර්යයෙන්ම ඒ සෝංග් එක රිලීස් කරලා නැහැ. තාම ඒක රිලීස් කරාට පස්සේ ඒකේ ප්‍රොජෙක්ට් එකත් එක්ක වීඩියෝ එකක් කරන්න. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ මික්ස් එකේදී සහ මාස්ටර් එකේදී කොහොමද මගේ වර්ක් ෆ්ලෝ එක ගියේ කියලා. මම හිතනවා ඒක ඔයගොල්ලන්ට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා. මම ඉක්මනට මේක කරන්නම්. ඊට පස්සේ අද අපි කරන්න මම ගත්තේ වොයිස් වලට අත්‍යවශ්‍ය ඉෆෙක්ට් එකක් කියන්නේ ඉන්සර්ට්ස් වලින් ඔයගොල්ලෝ ගන්න කම්ප්‍රෙසර් එකක්. ඉතින් මේක තියෙන්නේ වේව්ස්ලාගේ බන්ඩල් එකේ වේව්ස්ලාගේ ඕන බන්ඩල් එක තියෙනවා. මම ගාව තියෙන 10 ඔයගොල්ලෝ අලුත් එක පාවිච්චි කරා 10 එකේ පාවිච්චි කරාත් ඒක තියෙනවා ඩයිනමික්ස් වල තියෙන්නේ CLA 2A compressor එකේ නම සමහරු දන්නවත් ඇති. voice වලට ඔයගොල්ලෝ අනිවාර්යෙන් පාවිච්චි කරන එකක්. පාවිච්චි කරන්නේ නැත්නම් ඔයගොල්ලෝ මෙච්චර කල් ඒක දැන් ඉඳන් පාවිච්චි කරන්න ගන්න. මේක මාර කල එකක් එනවා. මේ compressor එකෙන් voice වලට සහ පාවිච්චි කරන හරියම ලේසි. මේක knobs දෙකයි තියෙන ලොකු දෙයක් කරන්න නැහැ. ඉතින් අපි දාගෙන බලමු plug in ඊට පස්සේ කතා කරමුකෝ. හරි. මම මෙතනට දාලා තියෙනවා. මේක අයින් කරලා මම පව පෙන්නන්නම්. මේකේ මම සෙන්ස් ඔක්කොම බයිපාස් කරලා තියෙන්නේ මුකුත් නැහැ. ඉක්වලයිසර් එක බයිපාස් කරලා channel strip එකේ DSI එකක් විතරයි මම ඇක්ටිවේට් කරලා තියෙන්නේ මේ වෙලේ. එතකොට X noise එක දාගෙන තියෙනවා මම waves ලාගේ. මොකද මේ රෙකෝඩ් එක ටිකක් පරණ එකක්. මේකේ මම හිතන්නේ කේබල් වල ප්‍රශ්නයක් හරි මොකක් හරි නිසා ටිකක් පොඩි noise එකක් තියෙනවා. ඉතින් ඒ නිසා X noise එක දාගෙන තියෙන්නේ. මම ඒක දාලාම තියන්නම්. නැත්තම් ටිකක් noise වැඩි ගතියක් තියෙනවා. මෙතන inserts ඔයගොල්ලෝ දන්නවා මෙතනින් තමයි Cubase වල plugins ඕන එකක් දාගන්නේ. මෙතෙන්ට ගියා. මෙතන තියෙනවා dynamics කියලා. dynamics වල ඔයගොල්ලෝ යන්න ඕනේ CLA2A ස්ටුඩියෝ එක දාගමු. හරි. මෙන්න මේක තමයි plugin එක. තේරෙනවද? ලොකු දෙයක් නැහැ. එන සරලයි මේක. මොකුත් එහෙම බරපතල දෙයක් නැහැ. මේ knobs දෙකයි තියෙන්නේ. gain එකයි peak reduction එකයි. ඉස්සෙල්ලා අපි බලමු මේක නැතුව කොහොමද voice එක තියෙන්නේ කියලා. මේ ප්‍රථම වසන්තයයි මෙතන ෆිල්ටර් ලෙවල් අඩු වෙලා තියෙන එක අපි හදන්න ඕනේ පස්සේ ඔටෝමේෂන් ඇදලා හදමු. නැත්නම් මෙතනින් කපලා මේක වැඩි කරන්න පුළුවන් මේ මොකද සෙට් එක පිටින්ම අඩු වෙලා තියෙන නිසා. හරි දැන් බලමු අපේ කම්ප්‍රෙසර් එක දාලා මෙතනින් කම්ප්‍රෙසර් එක ඔන් කරගන්න පුළුවන්. මේ ඊයර් එකට ගියාම කම්ප්‍රෙසර් එකේ settings වෙන්නනවා. හරි මම ප්ලේ කරනවා. මම හිතනවා වෙනස ඇහෙන්නේ නැති කියලා බලන්න. බයිපාස් කරලා තියෙන්නේ. දාලා තියෙන්නේ. දැන් මම ගේන් එක පොඩ්ඩක් වැඩි කරලා බලනවා. බිඟුරෙව් නැගෙනා මේ ප්‍රථම වසන්තයයි. ඔයාලට පේනවා නිකන් බයි පෙන්වන්නේ නැවුවේ ඒක කරොඩුම් කියලා පීක් වෙනවා ගේන් එක වැඩි වෙනවා. එහෙම නොවෙන ගානට තමන්ගේ වොයිස් එකට මට කියන්න බෑ මේක 50 තියාගන්න 40 තියාගන්න කියලා. මොකද ඔයාගේ රෙකෝඩ් එකේ තියෙන ගේන් එකත් එක්ක ඒක වෙනස් වෙන නිසා කනට අහලා හරි ගානකට ලෙවල් එක හදාගන්න. වට නැත්නම් මීටර් එක පාවිච්චි කරන්න පුළුවන් මෙතන. ඔයාලට පේනවා ඉතින් මෙතන 5 decibel විතර headroom එක මම තියාගෙන ඉන්නවා vocal වලට. ඉතින් ඒක හොඳ level එකක්. ඒ වගේ level එකකට හදාගන්න. හරියට මේක කිලි ලක්කම් වලින් කියන්න බෑ. මොකද මේක ආර්ට් එකක් නිසා ඒක ඔයගොල්ලන්ට ගැලපෙන විදිහට තියාගන්න. සාමාන්‍ය මෙතනින් peak නොවෙන්න 5 decibel වගේ headroom එකක් තියනවා කියන හොඳටම හොඳයි. හරි බලමු. gain එක ප්‍රථම වසන්තයයි දිව්‍ය අරණේ මදුමල් පිපේ peak reduction එක බිඟුරෙව් නැගෙනා මේ ප්‍රථම වසන්තයයි. ඒක කොච්චර අඩු කරලා අපි ගේන් කරනවද කියන එක තමයි මේකේ හදන්න තියෙන්නේ. ඉතින් ලොකු දේවල් නෑ මේ කම්ප්‍රෙසර් එකේ. මේ knobs දෙක විතරයි ඔයගලන්ට කරගන්න තියලා තියෙන්නේ. මේ අනිත් ඒවායින් ලොකු හැම ප්‍රයෝජනයක් නැහැ අපිට දැනට.
මේ knobs දෙකෙන් ඔයාලට ඕන ගන්න ගේන්න හදන්න පුළුවන්. දැන් ඔයාලට ඇහෙන්නේ නැති මේකේ noise එක මම අර කිව්ව noise එක දැන් noise මේකක් දාලා තියෙනවා filter එක දාලා. ඉතින් noise නැති signal එක නම් ගොඩක් හොඳට ඕක එනවා. ඔයගොල්ලෝ එකේ noise තියෙන එකම හිතලාම ගත්තේ. මොකද ගොඩක් ගේ recordings වල සාමාන්‍ය mic වලින් කරාම noise තියෙනවා. ඉතින් ඒ වගේ noise තියෙන එකට මේක දාලා ඔයගොල්ලෝ gain එක ගොඩක් වැඩි කරොත් අන්තිමට noise එක ගොඩක් වැඩි වෙන්න පුළුවන්. signal to noise ratio එකට වැඩි වෙන්න පුළුවන්. ඒතකොට noise වැඩි වෙනවා signal එකට වැඩිය. එහෙම වෙන්න දෙන්න එපා. සාමාන්‍ය ගානට noise එන්නේ නැති ගානට සාමාන්‍ය මට්ටමක තියන noise 0 කරන්න බෑ. less noise අඩු කරන්න විතරයි පුළුවන්. මොකද track එකේ ඉතුරු ඒවා දැම්මම අපිට ඒකේ noise එක අපිට ඇහෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒ ගැන එච්චරම හිතන්න එපා. හැබැයි යම් තාක් දුරකට clear track එකක් තියාගන්න try කරන්න. අතර වගේ noise noise එක පාවිච්චි කරන්න පුළුවන් waves ලාගේ. කොහොම හරි voice vocals වලට male female ප්‍රශ්නයක් නෑ. ඕන එකට අනිවාර්යයෙන් මේ compressor එක පාවිච්චි කරන්න. මොකද compressor එකකට වැඩි දෙයක් මේකේ තියෙනවා. චුටි tone අමුතු color එකක් එකතු වෙනවා vocal එකට. ඒක හරිම ලස්සනයි. හොඳට vocal එක එළියට එනවා. සහ මේකට effect ටිකක් දාලා මේකට reverb එකක් delay එකක් වැටලා ආවම මේක මාරම ලස්සනට එළියට එනවා. vocal එක mix කරන වැඩේ මෙතනින් එහාට මම අර කිව්ව සින්දුවේ project එකත් එක්ක මම පෙන්නන්නම්. ඒකේ හොඳට vocal එක mix වෙලා තියෙනවා. ඉතින් අද පෙන්නුවේ මේක ඔයගොල්ලෝ ගාව නැත්නම් ගන්න මේක waves ලාගේ bundle එක මං ගාව තියෙන්නේ 10 එක. දැන් ඊට අලුත් ඒවා තියෙනවා 11 එක 12 එකක් තියෙනවා මට මතක විදියට. ඉතින් ගොඩක් හොඳ plugin set එකක්. ගොඩක් වටිනවා. විශේෂයෙන්ම මේක CLA 2A compressor එක. මේ compressor එක ගැන අපිට කියන්න තියෙන එච්චර මේකේ presets වගේකුත් තියෙනවා මෙතන. try කරලා බලන්න පුළුවන් එක එක ඒවට. පේනවනේ මෙතන ඔයගොල්ලන්ට electric guitar, acoustic guitar, drums වෙනම plugins වගේක් presets වගේක් තියෙනවා. හැබැයි drums වලට එහෙමනම් ඕක පාවිච්චි කරනවට වැඩිය හොඳයි මේ waves ලාගේම drums වල තියෙන compressors පාවිච්චි කරන එක. මේක හරියටම හරියන්නේ vocal වලට. ඒක 100% sure මේක vocal වලට මරු. ඉතින් try කරලා බලන්න ඕගොල්ලොත් මේකෙන් හොඳ කල එකක් එයි. ඉතින් thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. අපේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න, like කරන්න. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් comment කරන්න. Thank you.